मेरठ कोविड 19 वायरस से आसादने उपोत्कलीन पास्तन को पिलीबंदव ईए दिन तहवरुना एक्सत अराबी एमीर राज्य सिटे पेमिनी पुत्कलेक काटार सिटे पेमिनी पुत्कलेक मेडगास्करी सिटे पेमिनी पुत्कलेक हा ओमान सिटे पेमिनी पुत्कलीन देदने को ईट एतुलत पपाई कोविड 19 पतिरीम वेलक्वीमे जातिक क्रियान्वित मध्यस्थाने निवेदने कले ඒ අනුව ඊයේ දිනේ වල මිට මෙරට සමස්ත COVID-19 වෛරස් ආසාදිතින්ගේ සංඛ්‍යාව සටහන් වූයේ 3276ක් ලෙසයි. සමස්ත ආසාදිතින් අතුරින් පුත්කලින් 3043 දෙනෙකු පූර්ණ සුවය ලබා ඇති අතර වෛද්‍ය අධීක්ෂණ යටතේ තවදුරටත් රෝහල්ගතව ප්‍රතිකාර ලැබන රෝගීන් සංඛ්‍යාව 220ක්. ඊයේ දිනේ තුල පමණක් මෙරට PCR පරීක්ෂණ 1640ක් සිදු කර ඇති අතර මේ වන විට ශ්‍රී ලංකාව තුල සිදු කර ඇති සමස්ත PCR පරීක්ෂණ සංඛ්‍යාව 262378ක්. පවතින වසංගත තත්ත්වයේ හමුවේ ශ්‍රී ලංකාවට පැමිණීමට හැකිව විදේශයන්හි රැඳී සිටි පුත්කලින් 109 දෙනෙකු අද අලුයම දිවයිනට පැමිණියා. මේ අතර පවතින වසංගත තත්ත්වයේ සම්බන්ධයෙන් යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවෙන්ද සිල්වා මහතා මෙලෙස අදහස් පළ කළා. අධිකාරී ජනාධිතුමා උපදෙස් ලබා දෙන්නෙම මේ සමයදීව මේක සම්පූර්ණ ඒ ආකාරයෙන් පාලනය කරලා රටේ අනිකුත් දේවල් සාමාන්‍ය පරිදි කරගෙන යන්න අවස්ථාව ලබා දෙන ආකාරයෙන් කටයුතු කරන්න කියලා අද උදෑසනත් මට අධිකාරී ජනාධිතුමා විසින් උපදෙස් ලබා දුන්නා. පිටරටවල ඉන්න අපගේ ශ්‍රී ලාංකිකයන් දිනපතා වගේ රැගෙන එනවා. යම්කිසි සැලසුමකට අනුව මේ දක්වා අපි 42000කට අධික සංඛ්‍යාවක් ත්‍රිවිධ හමුදාවෙන් මේ ආකාරයෙන් නිරෝධායනය කරලා සමාජයට එකතු කරලා තිබෙනවා අපගේ ශ්‍රී ලාංකිකයන්. එතකොට ඒත් එක්කම 30000කට අධික සංඛ්‍යාවක් විදේශ රටවල ලිමුත් අපි රැගෙන ඇවිල්ලා තිබෙනවා. අපි ඒක නවත්වන්නේ නැහැ. නමුත් ඒකේ යම්කිසි හැමෙන් සමහර විට ගේනවා කියලා පේනවා ඇති. නමුත් අපි කරන හැම ක්‍රියාවලියක්ම කරන්නේ සමාජයට කොවිඩ් ආසාදිත නොවන ආකාරයෙන් වග බලාගෙන කටයුතු කරා. ඉතින් ඒ අනුව මේ අවස්ථාවේ මේ ආකාරයෙන් අද දිනේ වෙන විටත් 6000කට විතර ආසන සංඛ්‍යාවක් ශ්‍රී ලංකාව තුල නිරෝධායනය වෙන. ඉතින් ඒ කට්ටියත් නිරෝධායනය වෙන ගමන් ඔවුන් අතරේ මේක පැතිරෙන්නේ නැති ආකාරය බලා ගන්නත් විශේෂයෙන්ම අපි කියව යුතුම කාරණයක් තිබෙන්නේ අපි නිරෝධායන මධ්‍යස්ථාන නම් ත්‍රිවිධ හමුදාවෙන් කරගෙන යන්නේ ඒ කට්ටියගේ සමාජය අපි දන්නවා. විශේෂයෙන්ම අපි මේ අවස්ථාව වෙන විට හෝටල් වලට අවස්ථාව ලබා දීලා තිනවා නිරෝධායන මධ්‍යස්ථාන වශයෙන් පවත්වාගෙන යමින් ඔවුන්ටත් යම් කිසි මුදලක් උපයාගෙන ඔවුන්ගේ රැකියාවහුත් පවත්වාගෙන යන ක්‍රමවේදයක්. ඉතින් අපි මේ කට්ටියගෙන් තමයි විශේෂයෙන්ම ඉල්ලන්නේ ඔබ මේ යම් කිසි හෝටලයක නිරෝධායන කරනු ලබන හෝටලයක සිටිනවා නම් කිසිසේත් සෞඛ්‍ය උපදෙස් වලින් පටහැනිව ක්‍රියා කරන්න එපා. ඔබ වගේ කණ්ඩායම් වලින් තමයි යනවා නම් සමාජයට ගත වීමට හැකියාව තිබෙන්නේ. ඒකින්ද අපි කෙසේ හෝ සමාජගත වීම වලක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.